හෙලෝ ළමයි, කොහොමද ඔයාලට මගේ YouTube channel එකට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. අලුත් අවුරුද්ද කියන්නේ සතුටින් සහ සාමයෙන් හැමෝම එකට එකතු වෙලා ගත කරන ලස්සන මොහොතක්. ඒ වගේම අපි හැමෝම එකට එකතු වෙලා ගත කරපු ඒ විශේෂ දවස තිබුණේ නිලාවින් හොටෙල් ඇන්ඩ් රිසෝට් පරිශ්‍රයේ. මෙන්න මේ නෝන මේ ටික ගන්නකෝ. නෙමෙයි. ලස්සන හොඳට මේ බ්‍රයිට්නස් වැඩි වෙන ක්‍රීම් එකක්. මම මේ ගෝරික් ගානවනේ. එහෙමද? මම මේ ගෝරි ගානවා. මේ ගෝරි එකට වඩා හොඳයි යානේ. ඔයාගේ තව චුට්ටක් බ්‍රයිට්නස් එහෙම වැඩි වෙයි කියලා හිතෙනවා. ඔයා ඒක try කරලා බලන්න. බ්‍රයිට්නස් මදි වගේද? ඇයි අපේ බ්‍රයිට්නස් මදි? අපි සින්දු කිව්වා, ඩාන්ස් කරා. ඔළුව අමතක වෙනවද? බැලුන් ඩාන්ස් එකෙන් තමයි මේ අවුරුදු උත්සවය පටන් ගත්තේ. මේ ආවේ දන්නවනේ. ගොඩක් කලින් ඉඳලා මම ඔයාගේ මේ ඩෝටත් එක්ක ඉතින් මම දන්නවා ඒක ටෙන්ෂන් එකක් තියෙනවා මේ. ඔයාලා එක්ක නටන්න මං ආවේ ඉතින්. දැන් මේ ගෑණිගේ කටේ සද්ද හැම තිස්සෙම. හලෝ ගුඩ් මෝර්නිං කොහෙද යන්නේ? ඒකට පාඩම් කරනවා කියලා බැරි නම් මේ කොල්ලන් එක්ක කතා වෙන නේද? සංගීත පුරු තරඟය, බැලුන් ඩාන්ස්, අලියට ඇහැ තියන ඒ වගේ අවස්ථා එක්ක අපි හැමෝම පොඩි කාලේට ආපහු ගියා වගේ සතුටක් දැනුණා. අපි තෑගි දිනුවා, කෑවා බිව්වා, හොඳට එන්ජොයි කරා. මේ හැම මොහොතක්ම අපේ ජීවිතේ ලස්සන මතක ගොන්නට එකතු වුණා. අවසානයේ මේ දවස කියන්නේ නිකම්ම නිකන් උත්සවයක් නෙවෙයි. එක පවුලක් වගේ එකට හිනා වෙච්චි, එකට ජීවත් වුණු ලස්සන අත්දැකීම් පිරුණු දවසක්. මේ ලස්සන මතක තවත් බොහෝ වතාවක් අත්විඳින්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සුබ අලුත් අවුරුද්දක් වේවා හැමෝටම..